සෙල්ල දනම සදරෙන් පිළිගන්න RuwanTech YouTube channel එකට. ඉතින් ගොඩක් කාලයක පස්සේ තමයි මම මේ වීඩියෝ එකක් කරන්නේ. ඉතින් මට හිතුණා මේ දේ අනිවාර්යෙන්ම ඔයගලන්ට කියන්න ඕන කියලා. ඉතින් used graphics card එකක් හෝ අලුත් graphics card එකක් හෝ අරගෙන මේ වෙනකොට වැඩ කරන්නේ නැතුව ගේ මුල් එක දාලා තිනවා නම් මම ඔයාලට මේ news එක ගොඩක් වැදගත් වෙයි. අපි බලමු GPU card එකක් repair කරන්න පුළුවන්ද? ඒ කොහොමද? ඒකට කීයක් විතර යයිද? ඒක ගොඩ දා ගන්න පුළුවන් වේද කියලා. ඒ හැමදේම අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. රංජිල ඉන්න RuwanTech එක. right ඉතින් අලුත් concept එකක් එක්ක මේක මම live recording එකක් විදිහට තමයි අද ඉඳන් මගේ channel එකේ හැම වීඩියෝ එකක්ම මම දාන්නේ. ඉතින් අඩුපාඩු තියෙනවා නම් mistake එකක් වුණා නම් සමාව වෙන්න ඕනේ. හැම දෙයක්ම මම comment section එකේ පස්සේ correction කරනවා. ඉතින් එහෙම එකක් note වුණොත් අනිවාර්යයෙන්ම comment කරන්න. ඒක අපේ channel growth එකට ගොඩක් හොඳයි. හරි. ඉතින් අද topic එක වෙන්නේ graphics card එකක් repair කරන්න පුළුවන්ද කියන එක. ඉතින් මම සෑහෙන කාලයක් මේ වෙනකොට study කරා මේ ගැන. මොකද අපි GPU rigs videos වලින් පස්සේ ගොඩක් දෙනෙක් ලංකාවේ rigs build කරා. ඉතින් මමත් පෞද්ගලිකව සෑහෙන rigs build කරා. ඉතින් ඒ වැඩේ සාර්ථකව ගියා. ඉතින් Ethereum case එකෙන් පස්සේ ඒක නැවතුන එක වෙනම කතාවක්. නමුත් ඒ project එක successful. ගොඩක් දෙනෙක් ඒකෙන් experience එකක් ගත්තා. ඉතින් මේ graphics card එක ගොඩක් වැඩ කර කර ඉන්නකොට ගොඩක් අය කියපු දෙයක් තමයි අයියා graphics card repair කරන්නේ නැද්ද? අපේ පැත්තේ තියෙන එක shop එකකවත් repair නම් කරන්නේ හදන්න බෑ කියලා අපහුව එවනවා කියලා. ඉතින් ඒක වෙන්න ප්‍රධාන හේතුව තමයි graphics card එකක් repair කරන්න ගොඩක් දෙනෙක් අත්කමැති. මොකද shop එකකට ඇත්තටම business අවශ්‍යයි දුවන්න. ඉතින් ඒකට ගොඩක් කරන්නේ laptop repairing වගේ දේවල්. ඉතින් laptop repair කරන කෙනෙක් කවදාවත් graphics card එක repair කරන්න බාර ගන්න නැහැ. මොකද ඒකෙන් හම්බෙන මුදල අඩු හින්දා. ඒක තමයි මම දකින විදිහට මේකේ ඇත්ත කතාව. right? ඉතින් අපි graphics card එක repair කරලා රුපියල් 3000 5000 ගන්න වෙලාවේ laptop එකක් repair කරලා motherboard එකක් වගේ විශේෂයෙන්ම අපිට පුළුවන් 5000 15000ක් වගේ labor fee එකක් ඒ repair එකට ගන්න. ඉතින් ඒකෙන්ද ගොඩක් අය කරන්නේ graphics card එකක් ආපුවම ඒක හදන්නේ නැහැ කියලා ආපහු යවන එක. ඉතින් එහෙම ගොඩක් situations මට ඇහිලා තියෙනවා. මොකද ගොඩක් දෙනෙක් ලංකා පුරාම මට කතා කරනවා එක එක දේවල් අහගන්න. ඉතින් ඔය කේස් එකත් එක්ක මට හිතුණා graphics card repairing සම්බන්ධව ටිකක් වැඩිපුර study කරලා ඒක වෙන්නේ කොහොමද කියලා දැනගන්න. ඉතින් ඔය දේවල් වලින් පස්සේ මට කිහිප දෙනෙක් මගේ යාළුවෝ graphics card ගෙනත් දුන්නා. මේ දේවල් එක්ක මම මේක අත්හදා බලලා මට වැඩේ අල්ලගන්න පුළුවන් වුණා. ඉතින් ඒක තමයි graphics card එකක් සාමාන්‍යයෙන් අපිට පොඩි පොඩි කේස් තියෙන ඒවා repair කරගන්න පුළුවන්. right? ඒ විදිහට අපිට repair කරනවා නම් අපිට කොහොමද ඒක වෙන්නේ? ඉතින් අපි සාමාන්‍යයෙන් graphics card එකක් වැඩ කරන්නේ නැහැ කියලා කියන්නේ no display එකට. ඉතින් අපි graphics card එකක් පාවිච්චි කරන්නේ එක්ක monitor එකක් connect කරන්නේ නැත්නම් අපි onboard graphics පාවිච්චි කරන ගමන් separate graphics card එකෙන් rendering වැඩ කරගන්න තමයි මේ graphics card එකක් පාවිච්චි කරන්නේ. ඉතින් බොහෝ දුරට ලංකාවේ අපි separate graphics card එකක් පාවිච්චි කරොත් ඒකටම තමයි onboard graphics එකක් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි monitor output එක ගන්න අපේ graphics card එකකින්. ඉතින් මේ graphics output එක කියන්නේ monitor එකට display එක ඉන්නේ නැත්නම් මේ graphics card එක වැඩ නැහැ කියලා තමයි සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ. ඉතින් මේ විදිහට graphics card එකකින් display එකක් එන්නේ නැතුව fans කරකිනවා, detect කරනවා, මේ දේවල් ඔක්කොම වෙනවා නම් අපිට මේ graphics card එක එතනින් එහාට workbench එකට දාලා test කිරීම අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් අපිට ගෙදර test bench එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම ඒකත් මේ වීඩියෝ එකෙන් පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඉතින් අපිට අවශ්‍ය වෙනවා normal PC එකක්, PCI Express slot එකක් තියෙන නැත්නම් X16 slot එකක් වගන්න බැයි නම් X1 slot එකකින් අපිට පුළුවන් Riser card එකක් කරා මේ card එක plug කරන්න. ඉතින් අපිට onboard graphics තියෙන motherboard එකක් අවශ්‍ය වෙනවා. අපිට පුළුවන් onboard graphics එකකින් monitor output එක අරගෙන separate graphics card එක secondary එක විදිහට තියලා වැඩ කරනවාද කියලා, ඒ කියන්නේ motherboard එකට detect වෙනවද කියලා check කරගන්න. ඉතින් motherboard එකට detect වෙන්නේ නැත්නම් අපිට සිද්ධ වෙනවා මේ graphics card එකේ තියෙන PCB එක, ඒ කියන්නේ printed circuit board එක check කරන්න. මේකේ අපි multimeter එක ආධාරයෙන් ඉස්සලාම resistance check කරගන්න ඕනේ. ඊට පස්සේ voltages check කරගන්න ඕනේ. ඒ වගේම oscilloscope එකකින් අපිට මේකේ clock speed waveforms බලා ගන්න ඕනේ. ඉතින් මේ කියපු වැඩේට අපිට අවශ්‍ය වෙනවා ගෙදරක නම් multimeter එකක් සහ oscilloscope එකක්. right? ඉතින් ඊට පස්සේ අපි මේ graphics card එක check කරලා අපිට පුළුවන් VRAM test එකක් කරන්න. ඉතින් මේකට Nvidia
හෝ AMD graphics card වල අපිට software දෙක තියෙනවා download කරගන්න පුළුවන් internet එකෙන්. ඒ විස්තර මගෙන් අහන්න එපා YouTube එකෙන් search කරලා ඒක හොයාගන්න. ඉතින් මේ software එක අපි run කරාට පස්සේ අපිට පුළුවන් graphics card එකක තියෙන VRAM ටික වැඩ කරනවද නැද්ද කියලා තහවුරු කරගන්න. ඉතින් මේක කරගත්තට පස්සේ අපිට පුළුවන් අපි graphics card එකේ VRAM වල issue එකක් තියෙනවා නම් ඒක repair කරගන්න. මොකද VRAM issues තිබ්බොත් අනිවාර්යයෙන්ම artifacts එනවා, ඉරි යනවා, අර කොළ පාට දේවල් වෙනවා, black string යනවා මේ වගේ graphics generate වෙන වැඩවලදී අනිවාර්යයෙන්ම graphics card එකේ artifacts එනවා. ඉතින් මේ වගේ artifacts આવත් අපිට අර software එක හරහා ඒකට කියන්නේ max utility කියලා. ඒක හරහා අපිට පුළුවන් VRAM ටික check කරගෙන VRAM ටික replace කරගන්න. බැරි වෙලාවකට අපිට VRAM ටික replace කරගන්න ඕන වුණොත් අපිට ඕන වෙනවා hot gun එක. hot gun එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ දේවල් තියෙනවා අපිට පුළුවන් graphics card එක ගෙදරින්ම repair කරගන්න. right. එතකොට අපි motherboard එකට detect වෙන්නේ නැත්තම්, ඒ කියන්නේ graphics card එක detect වෙන්නේ නැතුව beep තුනක් හරි ඇවිල්ලා හරි නැත්තම් power supply එක on වෙන්නේ නැත්තම් හරි graphics card එක ගහලා අපිට සිද්ධ වෙනවා මේ graphics card එකේ short තියෙනවද කියලා බලන්න. ඉතින් short බලනකොට ඇත්තටම අපිට voltage injection tool එකක් තියෙනවා හොඳයි. නැත්නම් DC power supply එකක් අපිට අවශ්‍ය වෙනවා. ඒකම අපිට short තියෙන තැන් ටික හොයාගන්න thermal camera එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ කියපු tools ටික ඔයාලගේ ගෙදර හෝ ඔයාගේ දැනට repair කරන තැනක තියෙනවා නම් අපිට පුළුවන් graphics card repairing පටන් ගන්න. හරි. ඉතින් මේ ටික මේ වෙනකොට ඔක්කොම මම සපුරගෙන තියෙනවා. ඉතින් මම graphics card repair එක මේ වෙනකොට කරනවා. ඉතින් ඔයාලා මගේ TikTok channel එක follow කරන කෙනෙක් නම් මේ වෙනකොට දැකලා ඇති මම videos කිහිපයක් දාලා තිනවා මේ සම්බන්ධව. හරි. ඉතින් ඔය විදිහට තමයි repair එක වෙන්නේ. ඉතින් අපි circuit board එක පැත්තෙන් check කරනවා. ඊට පස්සේ අපි VRAM එක පැත්තෙන් check කරනවා. එතනොත් එහාට අපිට graphics card එක ගොඩ දාගන්න බැරිුණොත් අපි reflowing method එකට යනවා. ඉතින් මේ reflow කරනවා කියලා කියන්නේ අපි මේ graphics card එක කාලයක් වැඩ කරනකොට මේකේ තියෙන ඊයන් dry වෙලා, ඒ කියන්නේ වේලිලා මේකේ තියෙන contacts නැතුව යනවා. ඉතින් එතකොට graphics card එකට අවශ්‍ය විදිහට වැඩ කරන්න බැරුව යනවා. ඉතින් මේකට අපි කරන්නේ සාමාන්‍යයෙන් reflow කරනවා කියලා මේකේ තියෙන solder joints ටික ඔක්කොම ආපහු රත් කරලා join කරවනවා. ඉතින් ඒක අපිට අවශ්‍ය තැන් වල අපිට අවශ්‍ය විදිහට කරගන්න පුළුවන්. ඉතින් මේ දේ කරාට පස්සේ අපිට බොහෝ දුරට 90%ක්ම graphics card එකක් ගොඩ දාගන්න පුළුවන්. ඒක වෙන්නේ graphics card එක පිච්චිලා නැත්තම් විතරයි. ඉතින් graphics card එක පිච්චෙන්න පුළුවන් අකුණු ගහලා. නැත්තම් අපි after burn එක දාලා overclocking වැඩිපුර කරලා voltage ගිහිල්ලා මේ වගේ සිද්ධි වුණොත්. එතකොට අපි power supply එකේ issues තිබිලා ඒ හරහා graphics card එක පිච්චුනොත්. මේ වගේ දේවල් හින්දා graphics card එකක් පිච්චෙන්න පුළුවන් user එකක් හින්දා. නැත්තම් අපිට brand new graphics card එක ගත්තොත් 3 years warranty වලට මේ graphics card එක අපිට මාරු කරගන්න පුළුවන්. පැහැදිලිනේ? ඉතින් ওই විදිහට තමයි graphics card එක ප්‍රශ්න තියෙන්නේ. right. ඉතින් මේ graphics card repairing පැත්තට ගියොත් අපිට මේකේ IC මාරු කරනවා නම් හෝ මේක VRAM මාරු කරනවා නම් අපිට ඒව හොයාගන්න ටිකක් අපහසුයි. මොකද අපිට ඒ මොඩල් එකේම graphics card එකක් අවශ්‍ය වෙනවා scrap board එකක් විදිහට. ඉතින් එහෙම පහසුකමක් ලංකාවේ නැහැ. ඇත්තටම ගොඩක් ගෙවල් වල තමයි මේ විදිහට scrap board තියෙන. ඒ කියන්නේ වැඩ කරන්න නැති ඒවා අයින් කරලා තියෙන නැත්නම් විසි කරලා තියෙන. right. මේකට අපිට තියෙන එකම option එක තමයි AliExpress පිටපතන එක. ඉතින් AliExpress එකේ අවශ්‍ය chip එක order කරලා අපිට පුළුවන් මේක replacement එක දාගන්න. ඉතින් ඒකට අපි දන්නවා සාමාන්‍යයෙන් මාස යක් වගේ කාලයක් ගත වෙනවා. මොකද ඒ chip එක එන්න ඕනේ ඊට පස්සේ අපිට මේක දාගන්න ඕනේ. ওই විදිහට තමයි සාමාන්‍යයෙන් repairing process එක වෙන්නේ. හරිනේ. ඉතින් මේ graphics card එක මෙතන තියලා තියෙන්නේ ඇයි කියලා ඔයාලට සමහරට ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඉතින් මේ graphics card එකට මේ වෙනකොට අවුරුදු 3ක් මගේ personal graphics card එක 3078GB එක. ඉතින් මේ graphics card එක මේ වෙනකම් මම ගලවලා නැහැ. right. මේක 3 years warranty මේ වෙනකොට ඉවරයි. ආපු ගමන් තමයි මේක ගත්තේ අර ගණන් වැඩිම කාලෙක. නමුත් මේ graphics card එක තාම හොඳට වැඩ. ඉතින් අපි graphics card එක පාවිච්චි කරනකොට විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ මේක නිසි ආකාරයෙන් පාවිච්චි කරන්න. ඉතින් සර්විස් කරන්න අවශ්‍ය වුණොත් සර්විස් කරගන්න ඕනේ. ඒ වගේම ඩස්ට් තියෙන තැන්වල මේක පාවිච්චි කරන්න නැතුව ඉන්න ඕනේ. හොඳ power supply එකක් මේකට use කරන්න ඕනේ. මේ වගේ දේවල් තියෙනවා. ඒ වගේම තමයි අපි mount කරනකොට ඒක හරියට mount වෙලාද, PCB එක ඇද වෙලාද, නැත්නම් support bracket එකක් තියන්න ඕනේද, stand එකක් තියන්න ඕනේද, මේ හැම දෙයක්ම අපි හොඳම සූක්ෂම පාවිච්චි කරන්න ඕනේ. නැත්නම් අපේ graphics card එකේ ලෙඩ එන්න පුළුවන් කාලයත් එක්ක.
අන්න ඉතින් ග්‍රෆික්ස් කාඩ් රිපෙයාරින් කරනකොට අපිට ඕනම ග්‍රෆික්ස් කාඩ් එක රිපෙයාර් කරන්න පුළුවන් සාමාන්‍ය GTX මුල් කාලේ මොඩල් එකක් ඉඳන් අපි ගත්තොත් GTX 450 ඊට කලින් GT මොඩල් එකක් වුණත් ප්‍රශ්න නැහැ. නමුත් ඒවා ආර්ථිකමය පැත්තෙන් මේ දවස්වල පාඩුයි රිපෙයාර් කරන එක. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ සාමාන්‍ය GTX මුල් කාලේ 600 series එකෙන් උඩ වගේ graphics card attempt එකක් දෙන්න පුළුවන් නම් හොඳයි. ඉතින් අපිට පුළුවන් අලුතෙන් අවිලා තියෙන GTX මුල් ඒ වගේ ඉඳන් RTX 4000 series එක අලුත්ම කාඩ් එකක් issues check කරලා දෙන්න. පැහැදිලිනේ? ඉතින් මේ graphics card වල ඔක්කොම එකයි. ඉතින් සමහර මොඩල් වල අපිට schematics board view හොයාගන්න තියෙනවා. එහෙම වුණොත් අපිට තවත් ලේසි මේක issues හොයාගන්න. ඉතින් ඔයාලා මේ සම්බන්ධව තව දැනගන්න දේවල් තියෙනවා නම් comment section එකෙන් ගැන අහන්න මම ඔයාලට ඒ හැම දෙයකටම reply කරන්න. ඉතින් ඔයාලා දන්නවා මම YouTube channel එකේ ඉන්නේ හරිම පොඩි audience එකක්. මම සාමාන්‍යයෙන් දාලා තියෙන හැම comment එකකටම reply එකක් දීලා තිනවා. ඉතින් ඒ මගේ හැටි. right? I think මොන හරි දැනගන්න තියෙනවා නම් comment section එකෙන් දාන්න. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. තව දැනගන්න දේවල් තියෙනවා නම් ඒවත් දාන්න. කතා කරන්න ඕන topics ඒ ගැනත් මම ඉස්සරහට videos විදියට ඔයාලට අරගෙන එන්න. right. ඉතින් graphics card එක repair කරන්න සාමාන්‍ය කීයක් විතර ගන්නවද? මේක ගොඩක් දෙනෙක් මගෙන් අහපු දෙයක් TikTok එකේ. right. ඉතින් graphics card එකක් මම ලංකාවේ මේ වෙනකොට කරන්නේ මම දැන්නම කරගෙන යන දෙයක්. මම YouTube channel එකේ මේක පළවෙනි පාට තමයි වීඩියෝ එකක් විදියට දාන්නේ. ඉතින් මම graphics card එකක් ඔයාලට check කරලා දෙන්නේ සම්පූර්ණයෙන්ම normally. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. මොකද ගොඩක් දුර ඉන්න අය තමයි මට graphics card එවන්නේ. විශේෂයෙන් කොළඹ ඉන්න අය. මම කුරුණෑගල බේස් වෙලා තමයි ඉන්නේ කුරුණෑගල ටවුන් එකේ. ඉතින් කොළඹ ඉඳන් කුරුණෑගලට කාඩ් එකක් එවලා ආපහු යන්න ලොකු වියදමක් යනවා. මම ඒක හොඳ ආකාරව දන්නවා. ඉතින් මේ හේතුව හින්දා මම graphics card එකක් courier කරනවා නම් මේ graphics card එක courier fee එක එවන කෙනා දරන්න ඕනේ එන එක සහ යන එක. පැහැදිලිනේ? ඉතින් මේ දෙකට courier fee එක ගෙවලා නැත්තම් ඔයාලට පුළුවන් graphics card එක මගේ location එකට අරන් එන්න. අරන් ආවට පස්සේ මම මේක normally ඔයගොල්ලන්ට inspection කරලා දෙනවා. මේකේ මොනවද තියෙන issues මේකට මේක තමයි කරන්න ඕනේ නැත්තම් මේකේ GPU එක dead වෙලා මේක හදන්න බෑ. මේ වගේ දේවල් මම කියන්නේ graphics card එක මගේ workshop එකට හම්බුනාට පස්සේ. මොකද අපිට එතකන් කිසි දෙයක් කියන්න බෑ. over the phone කතා කරාට මට ප්‍රශ්නයක් විසඳන්න බෑ. මොකද කාඩ් එක මගේ අතේ තියෙන්න ඕනේ. ඒකේ voltages check කරන්න ඕනේ. මේකේ condition එක මම බලන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් කරන්න ඕනේ. ඒ වගේම තමයි මම මේ වෙනකන් සාමාන්‍යයෙන් වෙන කෙනෙක් repair attempt එකක් දීපු කාඩ් එකක් බලන්නේ නැහැ. මොකද මම ඒකට පෞද්ගලිකව කැමති නැහැ. මොකද ඒකේ තියෙනවා පිළිවෙල. බලන්න. මේ පිළිවෙල වෙනස් වෙන්න පුළුවන්. විශේෂයෙන් capacitors, resistors නැත්නම් පොඩි IC වගේ මාරු කරලා හෝ ගලවලා නැත්නම් ඒක missing කරලා තියෙනවා නම් ඒක ටිකක් සංකීර්ණ වෙන වැඩක්. ඒකින්ද සාමාන්‍යයෙන් මම වෙන repair attempt එකක් කරපු කාඩ් එකක් බලන්න ටිකක් අදිමදි කරනවා මගේ හැටි. right. ඒකින්ද ඔයාලට පුළුවන් ඒක මාත් එක්ක කතා කරගන්න මොකද්ද කරලා තියෙන්නේ මීට කලින් කියලා ඒ ගැන දැනුවත් කරලා මට කාඩ් එක ලැබෙන්න සලස්සන්න කාඩ් එක එවන්න කලින්. එතකොට මේ ඉන්ස්පෙක්ෂන් එක සම්පූර්ණ නොමිලේ තමයි මම කරන්නේ. ලංකාව ඕනම තැනක ඉන්න කෙනෙක්ට පුළුවන් කාඩ් එක මට courier කරන්න. courier කරලා මට පුළුවන් මේ දේ ඉන්ස්පෙක්ෂන් එක කරලා ඔයාලට කියන්න මේක තමයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට decide කරන්න පුළුවන් කාඩ් එක හදනවද නැද්ද කියලා. ඉතින් එහෙම ඉෂුවක් තිබිලා කාඩ් එක හදනවා නම් මේකට ගොඩක් වෙලාවට bench fee එක විදිහට රුපියල් 3000ක් ඇඩ් වෙනවා. ඉතින් මේකට graphics card එක ගලවන fee එක තියෙනවා. ඒ වගේම ආපහු high කරන fee එක, thermal paste apply කරන එක, RAM වල thermal pad ටික සවුතු නම් ඒක මම replace කරලා දෙනවා. ඒ වගේම bench fee එක මගේ equipment වලට යන ගාන ඒක cover කරගන්න ඕනේ electricity එක. එතකොට අපි මේකේ තව equipments වලට අමතරව මේකේ consumables ඕන වෙනවා. ඊයන් එතකොට solder paste, plugs මේ දේවල් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ගොඩක් දේවල් එක තමයි මේක යන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ කාඩ් එකක් අනිවාර්යෙන් repair එකෙන් පස්සේ අඩුම විනාඩි 15ක්වත් මම stress test එකක් කරලා full විදියට වැඩ නම් විතරයි payment එක ගන්න. පැහැදිලිනේ? right. ඉතින් මම හිතනවා මේ දේවල් clear ඇති කියලා. මොකද මේක අපි clear වෙන තරමට අපිට ලේසි මේ වැඩේ කරගෙන යන්න. ඉතින් ඔයාලා ළඟ දැන්ට කාඩ් එකක් තියෙනවා නම් මට කතා කරන්න. මගේ WhatsApp number එක තියෙනවා. WhatsApp message එකක් දාන්න location එක ඕන නම් ඒ වගේම තව විස්තර දැනගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මාව ඕන වෙලාවක contact කරන්න. මම පුළුවන් තරම් phone එක answer කරන්න try කරනවා. මම මේ වගේ වීඩියෝ එකක් කරද්දී
හෝ මං ගොඩක් වෙලාට බිසි වැඩ කරන එකන ජීප එකක් රිෆලෝ කරනවාගේ වැඩ කන ඇරෙන්ඩ කලට පුළන්මට ඕනලාක කතා කරන්න ඉතින් ෆෝන එක බිසි වුණත් හෝ ඔෆ් කල දෙෙනන පසපොඩ ට්‍රයිකක්දේ රයි් ඉතිං මට කියන්න ඕනුනේ ගෙවල්ල ග්‍රෆික්ස් කාඩ් තියෙනයට ප්‍රපයාකණ්ඩ චාන්ස එකක් තියෙනු ඉතිං මට ඇහිලා තියෙන විදියට මං දන්න තරමින් ලංකාවේ හරිම සුළු පිරිසත්තමයි මේ ග්‍රෆික්ස් කාඩ් රිපෑරිං වලට ඉන්නේ ඉතිං උගලන්ට පුළුවන් තව දැනගන්න දේවල් තියෙනවන කමෙන්ට් සෙක්ෂන් එකකින් ගැන අහන්න අපි ඉස්සරහට හොඳ වැඩක් කරමු රයිට් ඉතින් මම හිතනවා කියන්න ඕන හැමදේම කියවෙන්න ඇති ඉතින් බිසි හින්දා පොඩ්ඩක් මේ විදිහට වීඩියෝස් ටික වෙනස් කරන්න මට හිතුණා නැත්තම් channel එක වීඩියෝස් නොකරින්න එකත් අපරාධ කියලා මට ගොඩක් මගේ ෆෑන්ස්ලා කියනවා. ඉතින් අපි බලමු ඉස්සරහට හොඳ වැඩක් කරන්න. වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. subscribe කරලා නැත්නම් subscribe කරන්න RuwanTech YouTube channel එක. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනටම හම්බෙමු.